මං උඹලා දෙන්නගෙන් ඇහුවේ මං ළඟ හිටපු නැති කාලේ උඹලා දෙන්නගේ සම්බන්ධය කොහොමද තිබ්බේ කියලා. උඹලට මේ ඔකට මේ මෙච්චර දඟලන්න දෙයක් නෑනේ. උඹලා මේ දඟලන විදියෙන් මට පේන්නේ උඹලා දෙන්න ඊට වඩා දේවල් වුණා වගේනේ. මොනවටද ඔය දැන් ඔක දැනගෙන? හා? දැන් මේ කෙල්ල උඹේ නේද? උඹලා වගේ උන් තමයි කසාද බැඳ දවසට සුදු රෙද්ද උස්සගෙන ඉන්නේ. යකෝ මම බක්කරේ. මට උඹලට වගේ ලොකු සහතික නෑ. මට තියෙන උප්පැන්න සහතිකේ විතරයි, කවදා හරි මරණ සහතිකේ හම්බ වෙයි. හැබැයි මම උඹලට වඩා දන්නවා ගෑනුන්ගෙන් ඔය වගේ ගොම් ප්‍රශ්න අහන්න හොඳ නෑ කියලා. දැන් උඹ මේ කෙල්ල ඇහුවද? උඹලා ඔය තැන් තැන් වල රින් ගන්න ගිහින් මොනවද කරගත්තේ කියලා? උඹලා මහා ගෝත්‍රික පිරිමි බං. මං නම් දැන් ඇත්තටම කැමතිත් නෑ උඹ සඳුව කසාද බඳිනවට. පොඩ්ඩක් කල්පනා කරලා බලපන්. කෙල්ලෙක්ට එක මිනිහට ආදරය කරලා තව මිනිහෙක් කසාද බඳින්න බැරිද? ඈ? කසාද බඳලා ඒ මනුස්සයත් එක්ක ආදරෙන් ජීවත් වෙන්න බැරිද? ජීවිතේ තිබිච්ච සුන්දර ආදර කතා කුණු ගොඩක් විදිහට ඔබට දකින්න ඕන. ඈ? ඒ සුන්දර ආදර කතාවල් වලට ඒ විදිහටම තියෙන්න අරපන්.